Hello guys, welcome to my channel. ඉතින් අදත් ඔයාලා මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද දවසේ මම ඔයාලා වෙනුවෙන් රිවිව් කරන්න ගෙනාවේ සිංගර් එකෙන් අලුතෙන්ම හඳුන්වලා දුන්න මේ දවස්වල ලොකු ඔෆර් එකක් යන ඒ වගේම හොඳ ෆීචර්ස් තියෙන LED අඟල් 32 HD TV එකක් ගැන. ඔයාලට කලින් ඉන්ට්‍රෝ එකේදී දැක්කා කොහොමද ඒ TV එකේ විස්තර කියලා. ඉතින් ගයිස් මේ දවස්වල සිංගර් එකෙන් මේකට හඳුන්වලා තියෙන ඔෆර් එක මොකද්ද කියලා දන්නවද? ඔෆර් එක තමයි මේක කලින් තිබුණේ රුපියල් 67000කට. නමුත් දැන් මේගොල්ලෝ මේ සීසන් එකේ ඔෆර් එකක් විදිහට මේගොල්ලෝ දෙනවා මේක 52000ට. ඒ කියන්නේ මං හිතන්නේ රුපියල් 17000ක් විතර අඩු කරලා දෙන්නේ. 50000කට දෙන්නේ. එතකොට ඔයාලගේ ඩවුන් පේමන්ට් එක වෙන්නේ මේක ගෙවන්න ගන්න පුළුවන්. එතකොට ඩවුන් පේමන්ට් එක වෙන්නේ මිනිමම් අපිට පුළුවන් රුපියල් 10000ක් දාන්න පුළුවන්. එතකොට මාසිකව අපිට දාන්න තියෙන වාරිකය එහෙම නැත්නම් ඉන්ස්ටෝල්මන්ට් එක වෙන්නේ 2187යි. ඒ කියන්නේ රුපියල් 2000ක් වගේ පොඩි ගාණක් තමයි වෙන්නේ. ඇත්තටම ගයිස් මම දන්නවා මගේ channel එකේ ඉන්නේ මං හා සමානම අපේ මධ්‍යම පාන්තික පිරිසක් ඉන්නේ. ඉතින් අපිට ලොකු ගාණක් දීලා කිසිම දෙයක් කරන්න බැරි නිසා තමයි මම ඔයාලට පහුගිය දවස්වල ගෙනාවු පාටි බොක්ස් සීරීස් එකෙත් ගෙවන්න ගන්න පුළුවන් තැන් දෙක තුනක්ම ඔයගොල්ලන්ට ගෙනත් දුන්නේ. ඉතින් අද දවසෙත් මම මේක අහම්බෙන් තමයි දැක්කේ මෙන්න මෙහෙම ඔෆර් එකක් තියෙනවා කියලා. ඉතින් මටත් හිතුණා මේ විදිහට ටීවී එකක් ගන්න. ඉතින් ඒකේ ෆීලිං එක මොන වගේද? ඒක එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා දැනගන්න තමයි ඔයාලටත් මම මේක හඳුන්වා දීමක් කරන්න මේ විදිහට අද ආවේ. ඉතින් ලොකු දෙයක් කියන්නේ අපිට මේක හම්බ වෙනවා ස්ටෑන්ඩ් දෙකක් හම්බ වෙනවා, ඊට අමතරව රිමෝට් කන්ට්‍රෝල් එක හම්බ වෙනවා, පවර් කේබල් එක හම්බ වෙනවා, ඊටත් අමතරව තියෙන යූසර් මැනුවල් එක විතරයි තියෙන්නේ මේ ටීවී එකේ අපිට බලා ගන්න. ඉතින් වෙන ටීවී වලට වගේ නෙමෙයි. ඔයාලා මේ දකින සිංගර් LED HD TV එකේ දකින්න තියෙන ෆීචර්ස් අතරේ අපිට පුළුවන් USB movie video play කරන්න පුළුවන්, ඒ වගේම HDMI ports දෙකක් ඇවිල්ලා තියෙනවා, හයි කන්සොලිඩේටඩ් කියලා තියෙනවා, ඒ වගේම true color තියෙනවා, ස්ලිම් අල්ට්‍රා ස්ලිම් තියෙනවා. එතකොට එනර්ජි සේවිං මෝඩ් එකක් මේකේ වෙනමම තියෙනවා. ඒ කියන්නේ අපිට කරන්ට් එක අවමයි මේ TV එකට යන්නේ. මේ දවස්වල කරන්ට් බිල් වලත් ප්‍රශ්න තියෙන හින්දා ඔයගොල්ලෝ පැය 24ම බැලුවත් කිසිම ප්‍රශ්නයක් නැතුව, කරන්ට් බිලට කිසිම වැඩිවීමක් වෙන්නේ නැතුව චූටි පොයින්ට් ගානකින් අපිට මේක ෂේප් කරගන්න පුළුවන්. ඉතින් කලර් රෙසොලූෂන් එක ගත්තත් මම ඔයාලට අවසානයේ කම්පෙයාර් කරලා පෙන්නන්නම් Sony Smart TV එකකුයි අපේ මේ සිංගර් LED HD TV එකේ තියෙන කලර් රෙසොලූෂන් දැක්කට පස්සේ ඔයාලට හිතෙයි අපි ලොකු ගාණක් තියලා ලක්ෂ එකහමාරක් විතර දීලා ඇයි ස්මාර්ට් TV එකට යන්නේ. ඉතින් මේ වගේ හොඳ TV එකක් අරගෙන, අවුරුදු 3ක වොරන්ටියක් තියෙන නිසා ඔයාලට පුළුවන් මේක ස්මාර්ට් කරගන්නවා නම් Android box එක මං ඔයාලට කලින් කියලා දුන්නා View Hub එක ගැන. ඉතින් ඒ වගේ Android box තියෙනවා. ඊටත් අමතරව වෙනත් Android box තියෙනවා. ඉතින් Android box එකක් ගත්තා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව ස්මාර්ට් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේන තියෙන guys මම දැන් මේ ප්ලේ කරලා තියෙන්නේ මේ TV එක. ඔයාලට නෝමල් මෙහෙම කලර්ස් බලා ගන්න පුළුවන්. මං ඔයාලට හොඳ Sony එකත් එක්ක කම්පෙයාර් කරලා කලර් අවසානට පෙන්නන්නම්. චුට්ටක් බලන්න කොහොමද කලර්ස් ටික කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ අද දවසේ ඔයාලා වෙනුවෙන් මම ගෙනාවු සිංගර් LED HD TV එකේ මූලික විස්තර තියෙන්නේ. ඉතින් මේකේ අපිට USB cable එක, USB port එකක්, ඒ වගේම HDMI ports දෙකක්, ඇන්ටනා කේබල් එක ඉන් කරන්න පුළුවන් ස්ලොට් එකක්, ඒ වගේම AV jacks හතරක් මේ. ඉතින් සාමාන්‍යයෙන් TV එක තියෙන ඕන ෆීචර්ස් ඔක්කොම මේකට ලැබිලා තියෙනවා. ඉතින් මේකේ තියෙන ලොකුම වාසිය තමයි අපිට ගෙවන්න ගන්න පුළුවන් අඩු ඩවුන් පේමන්ට් එකක් යටතේ. ඒක තමයි මේකේ තියෙන ලොකුම වටිනාකම. ඉතින් ගයිස් අද දවසේ වීඩියෝ එකකින් මම ගෙනාපු මේ TV එකේ විස්තර මේ විදිහට මං අවසන් කරනවා. වෙනදා වගේම අදත් මගේ යාළුවන්ගෙන් ඉල්ලන්නේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තාමත් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න දිගටම. ඉතින් බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලා තියාගත්තොත් ඔයාලට මේ වගේ මම දාන වීඩියෝස් දිගටම ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගයිස් මං අන්තිමේට මං ඔයාලට කිව්වා සිංගර් LED TV එකයි Sony Android TV එකේ තියෙන කලර්ස් වල තියෙන රෙසොලූෂන් බලනකොට කෝකෙද හොඳ කියලා ඔයාලම කම්පෙයාරින් කරගන්න. ඉතින් අද දවසේ ගෙනාපු වීඩියෝ එක මෙන්න මේ විදිහට මම ඉවර කරනවා. පරිස්සමෙන් ඉන්න. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න හෙට දවසෙත් මම ඔයාලට සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සදා ජය. Yeah.